හායි ඔන්න අදත් අලුත් රෙසිපි එකකින් ඔයාලව හම්බෙන්න ආවා. ඔන්න අද අපි හදන්න යන්නේ පෝෂණ බතකට සමාන වෙනත් රෙසිපි එකක්. මේකට මම අරන් තියෙනවා මුලින්ම අලු කෙසෙල් මම වැඩිපුර ප්‍රමාණයක් අරන් තියෙනවා රස ගොඩක් ගන්න ඕන නිසා. ඊට පස්සේ මම තිබ්බටු අරන් තියෙනවා ඒක මම මේ විදිහට දෙකට පලාගෙන අරන් තියෙන්නේ. මල් ගෝව අරන් තියෙනවා මල් ගෝව මුලින්ම ලුණු වතුරෙන් හොදලා ඊට පස්සේ උණු වතුරෙන් හොදනවා පුංචි පුංචි සතු හිටියොත් ඒ අගල අයින් වෙන්න. ඊට පස්සේ හබලපෙති අරන් තියෙනවා මේක මම හොඳට හොදලා තමයි අරන් තියෙන්නේ. මම මේ තියාගෙන තියෙන්නේ පොඩියට කපාගත්ත ගොටු කොළ හොඳටම චූටියට කපාගෙන තියෙන්නේ සහ වට්ටක්කා. ඉතින් මීට අමතරව අපිට ඕන වෙනවා පොල් කිරි කෝප්පයක් මම මෙතනට අරන් තියෙනවා. ඒක ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව ඔයගොල්ලෝ බලලා ප්‍රමාණය තීරණය කරගන්න. අවසාන වශයෙන් අපිට ඕන වෙනවා ගී. ඒක මම ගන්නේ කෑම එක රස කරගන්න අවසානයේ දාගන්න. ඒක මම අරන් තියෙන පැලවත්ත ගී එක. මේකේ මිල වුණා 1250ක් වගේ ගාණක්. මේකේ ඔයගොල්ලන්ට හයිලන්ඩ් එකක් ගන්න පුළුවන්. මම අරන් තියෙන පැලවත් එක. හරි අපි බලමු කොහොමද දැන් මේක හදන්නේ කියලා. මම මුලින්ම හබලපෙති ටික මේ භාජනයට දාගන්නවා තඹ ගන්න. ඒකට මම තිබ්බටු ටිකක් දාගන්නවා එක සැරේ ඒ දෙකම තඹ ගන්න. අනිත් එළවලු ටික නම් මම ස්ටීම් කරලා තමයි ගන්නෙ. තිබ්බටු මම මේකට දාලා තඹ ගන්න. ස්ටීම් කරොත් හරියට තැම්බෙන්නේ නැති නිසා. මේ ටික අපි ඊළඟට ස්ටීම් කරගන්න තියාගමු. මේක තඹ ගන්න මම අද පාවිච්චි කරන්නේ පොල් කිරි අඩු කෝප්ප භාගයකටත් වඩා ප්‍රමාණයක් මම මේකට ගන්නවා. මොකද එළවලු ටිකක් තැම්බෙන්න මට දාගන්න අවශ්‍ය නිසා අවසානයේට. ඇත්තටම පොල් කිරි පාවිච්චි කරන එකෙන් බබාගේ මේද අවශ්‍යතාවය අපිට සපුර ගන්න පුළුවන්. බබාගේ මොළේ වර්ධනයට ඒක ගොඩක් වැදගත් වෙනවා. හරි. අපි දැන් මේක මදි ගින්දරේ තැම්බෙන්න ලිපේ තියලා ඊළඟට අපේ එළවලු ටික ස්ටීම් කරගන්න යමු. මම එළවලු ටික ස්ටීම් කරගන්න අරන් තියෙන රයිස් කුකර් එකේ එන මේ ස්ටීමර් එක. මේකට මම කලින් වතුර දාලා රත් වෙන්න තියාගත්තා. මේ තියෙන වතුර ටික. අපි දැන් මේක ඇරලා මේකට එළවලු ටික අතුර ගමු. ඇත්තටම මේකට එළවලු දාන එකෙන් අපිට වතුරෙන් එළවලු තඹනවට වඩා එළවලු වල ගුණාත්මක භාවය රැක ගන්න පුළුවන්. ඒ නිසා තමයි මම එළවලු ටික ස්ටීම් කරගන්නේ. එළවලු ටික ස්ටීම් වෙන්න අපි මේක වහලා ටික වෙලාවක් තියාගමු. හරි මම මේ දැන් බලන්නේ විනාඩි 10කට 12කට විතර පස්සේ දැන් අපි බලමු මේ එළවලු තැඹිලා තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මේ එළවලු ඉක්මනට කැඩෙනවා. මේක මේ විදිහට පොඩි කරගන්න පුළුවන් තරමට තැඹිලා තියෙනවා නම් ඒක ඇති අපිට. එළවලු ටික තැඹිලා ඉවර වෙනවත් එක්කම අපි බලමු අපේ හබලපෙතියකට මොකද වෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා හබලපෙතියක හොඳට උතුරනවා. ඒකට මම මේ තඹගත එළවලු ටික ඔක්කොම දාගන්නවා. ඇත්තටම මෙතනදී කියන්න ඕනේ මේ තිබ්බටු ගැන. තිබ්බටු ගොඩක් අම්මලා බබාලට දෙන්නේ නැහැ. බබාලා කන එකක් නැහැ කියලා. නමුත් තිබ්බටු කියන්නේ බබාලයි කෑම එකට එකතු කරගන්න තියෙන හොඳ එළවලුවක්. අනිවාර්යයෙන්ම තිබ්බටු එකතු කරගන්න බබායි කෑම එකට. ඒ වගේම බබාට එක එක එළවලු වලින් ලැබෙන පෝෂක පදාර්ථ ගැන අපි ඉස්සරහ වීඩියෝ එකකින් වෙනමම කතා කරමු. හරි අපි ස්ටීම් කරගත්ත එළවලු ටික පොල් කිරෙන් පොඩ්ඩක් තැම්බෙනකම් වහලා තියාගමු. දැන් මේ මම බලන්නේ විනාඩි 2කට විතර පස්සේ කිරි ටිකක් හිඳෙන්න ඇරලා මම මේ වාජනේ තියලම මේ එළවලු ටික පොඩි කරගන්නවා. මේ එළවලු ටික ඕගොල්ලන්ට නෑඹිලියකට දාලා වුණත් පොඩි කරගන්න පුළුවන්. නමුත් මම මේ වාජනේ තියලම පොඩ්ඩක් පොඩි කරගන්නවා. මොකද මේක හොඳට මේ තැඹිලා ක්‍රීම් එක වගේ එන නිසා. මේ කෑම එක අපිට මාස 4න් හෝ 6න් කෑම පටන් ගන්න ඕනෙම බබෙක්ට මේ එළවලු ටික හඳුන්වා දුන්නට පස්සේ පිළිගන්නන්න පුළුවන්. හරි අපි දැන් මේක ලිපෙන් බාගෙන තියෙනවා. මේකට මම දැන් ගොටුකොළ එකතු කරගන්න තමයි යන්නේ. මේ වාජනේ රස්නේ රැඳිලා තියෙද්දිම තමයි මම මේ ගොටුකොළ එකතු කරගන්නේ. කිසිම වෙලාවක මේ වගේ කොළ වර්ග ලිපේ තියලා තඹ ගන්න යන්න එපා. මොකද එතකොට ඒකේ තියෙන පෝෂණය අඩු වෙනවා. ඒ හින්දා උයල ඉවර වෙලා අවසානයේට භාජනයේ රස්නෙන් තැම්බෙන්න දාගත්තාම හරි. දැන් මම ගීතෙල් දාන්නයි යන්නේ.
ගිතෙල් තේ හැන්දක් වගේ ප්‍රමාණයක් දැම්මොත් හොඳටම ප්‍රමාණවත්. මේ ගිතෙල් වලින් කෑමට හොඳ සුවඳක් වගේම රසයකුත් එකතු වෙනවා. ඔයාගේ බබා කැබලි සහිත කෑම කන්න පුරුදු වෙච්ච කෙනෙක් නම් මේ විදිහටම බබාට කෑම එක පිළිගන්නන්න පුළුවන්. නමුත් මගේ බබා දැනට තාම කෑම පටන් ගත්ත මුල ඉන්න නිසා මම මේ විදිහට කොටට දාලා කෑම ටික පොඩ්ඩක් මත් ගා ගන්නවා. ඉතින් මේක අපිට බබාගේ ප්‍රධාන ආහාර වේලක් විදිහට උනත් පිළිගන්නන්න පුළුවන්. ඉතින් ඔයාලත් ඔයාලගේ බබාට මේ කෑම එක හදලා දීලා එයාගේ ප්‍රතිචාරය කොහොමද කියලා අපිට කමෙන්ට් එකකින් කියන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපිට ලයික් එකක් දාලා ඔයගොල්ලෝ යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙනකන් ඔයාලට සුබ දවසක්.